සිංහල සිනමාවේ නිළි රැජින මාලිනී ෆොන්සේකා මහත්මිය දශක ගණනාවක් සිංහල සිනමා වෙනුවෙන් අනුපමේය සේවාවක් ඉටු කළ තැනැත්තියක්. ලාංකේය සිනමාව කෙරෙහි රසික රසිකාවියන් ආකර්ෂණය කරගන්නට ඇගේ රංගන හැකියාව විශේෂයෙන් හේතු වුණා. ඒ නිසාවෙන්මයි ලාංකේය සිනමාවට ආදරය කරන රසික රසිකාවියෝ ඇයට බෙහෙවින් ආදරය කළේ. ඉතින් ඇය ඉන්නේ දැන් අසාධ්‍ය මට්ටමක. ඇයට ආදරය කරන බොහෝ දෙනෙක් ඇයට ආශිර්වාදය ප්‍රාර්ථනා කරලා බෝධි පූජා ආගමික වත්පිළිවෙත් සිදු කරනවා. ගංගාරාම පන්සලට එකතු වෙච්ච කලාකරුවන් ඇය වෙනුවෙන් බෝධි පූජා පින්කමකුත් සිදු කළා. සිනමාවේ නිළි රැජින මාලිනී ෆොන්සේකා මහත්මියනි, ඔබට ඉක්මන් නිරෝගී සුවය ලැබේවායි අපි ප්‍රාර්ථනා කරනවා. ඉතින් මේ වගේ තොරතුරු අරගෙන එන අපේ channel එකත් subscribe කරලා අපිත් එක්ක රැඳී ඉන්න කියලා බොහොම ආදරෙන් මතක් කරනවා. ඒ වගේම like කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්නත් අමතක කරන්න එපා.